Hi my lovely friends. කොහොමද ඔයාලට? ඉතින් අද මම ආවේ විශ්වයේ තියෙන අතිමහත් පදනමක් නිරූපණය කරන ලයිෆ් පාත් නම්බර් 4. ඒකේ එනර්ජි එක පිළිබඳව කතා කරන්න. ඉතින් මෙය ඩිසිප්ලින්, ස්ට්‍රෙන්ග්ත්, ස්ටැබිලිටි සහ ග්‍රවුන්ඩඩ් විස්ඩම් එකක් කියලත් හඳුන්වන්න පුළුවන්. ඉතින් ලයිෆ් පාත් නම්බර් 4 කියන්නේ විශ්වය බලාපොරොත්තු කරන ස්ට්‍රොං ෆවුන්ඩේෂන් බිල්ඩර්. ඔයාගේ ආත්මය හඳුන්වන්නේ the architect of life. ඉතින් ඔයා ගොඩනගන දේ බිහිසුණු සුළඟකටවත් කම්පනය වෙන්නේ නෑ. Because your soul carries ancient strength. විශ්වයේ නම්බර් 4 අයට පණිවිඩයෙන් කියන්නේ be patient, your blessing come through stability, not speed. ඔයා slow steps ගත්තට ඒවට behind the scenes විශ්වය හදමින් ඉන්නවා. අංක 4 අය දෙන එනර්ජි එක trust, loyalty, structure, clarity. ඔයා යන තැනට order, calmness සහ grounded aura එකක් automatically follow වෙනවා. ඉතින් number 4 soul එකේ strongest gift එක responsibility plus truth. ඉතින් ඔයා විශ්වාසදායක, ඔයා promise කියන එක සෙකන්ඩ් ඔයා විදියට බලන අය, ඔයා practical, realistic and deeply connected to earth energy, builders, healers, protector මේ qualities number 4 අයගේ DNA එකේම තියෙනවා. ඉතින් love and emotional එකේදී ආදරේදී number 4 අය loyal, committed, dependable අය. ඉතින් ඔයා රිලේෂන්ෂිප් එක ප්‍රොටෙක්ට් කරනවා, ගොඩනගනවා, කෙයා කරනවා. ඉතින් විශ්වය ජෙන්ටල් රිමයින්ඩර් එකක් දෙන්නේ let other love you too. Don't carry everything alone. Spiritually අංක 4 කියන්නේ earth element, grounding wisdom reality. ඔයාගේ ආත්මීය මඟ කියනවා your purpose is to build something meaningful, something that lasts. ඉතින් guidance ඔයාට එන්නේ signs, repeated numbers and moments of silence through inner clarity. ඉතින් ඔයාගේ දෛව අංකය 4 නම් ඔයා ලෝකයට stability, foundation and powerful grounding energy ගෙන එන very old soul එකක්. ඉතින් මේ වීඩියෝ එක ඔයාට රෙසොනේට් වුණොත් ඉතින් ලයික් කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න, ඔයාගේ ග්‍රවුන්ඩින් එනර්ජි එක කමෙන්ට් එකකින් ෂෙයා කරන්න. ඉතින් may your path be steady, strong and blessed with divine protection. ඉතින් එහෙනම් මීළඟ වීඩියෝ එකකින් ඉක්මනින්ම හමු වෙමු. බයි බයි. හැමෝම පරිස්සමට ඉන්න.